Hi friends! කොහොමද ඉතින්? පහුගිය දවස් ටිකේම අපි කතා කරානේ ගෙයක් ඇතුලේදී එක එක අවස්ථාවලදී අපි කොහොමද ගෙදර අයත් එක්ක ඉංග්‍රීසියෙන් අදහස් වමාරු කරගන්නේ කියලා. ඉතින් මට අද හිතුණා පොඩ්ඩක් ගෙදරින් එළියට යන්න. ඉතින් අපි අද කතා කරන්න යන්නේ බස් හෝල්ට් එකකදී එහෙමත් නැත්නම් බස් නැවතුමකදී අපි කොහොමද අපිට හම්බ වෙන තවත් කෙනෙක් එක්ක අදහස් වමාරු කරගන්නේ කියලා. මුලින්ම මං කියන්න ඕන අපිට කවුරු හරි කෙනෙක් තැනකදී හම්බ වෙනවා නම් ගෙදරින් පිටදී කවුරු හරි කෙනෙක් හම්බ වෙනවා නම් අපි ඉස්සෙල්ලාම එයාට සුබ පතනවා. උදේක නම් good morning, දවල්ක නම් good afternoon ඒ විදිහට. මං කලින්ම මගේ මුලින්ම වීඩියෝ එකේදී මේ සම්බන්ධයෙන් ඔයාලට කියලා දීලා තියෙනවා. මං මේ වීඩියෝ එකේදී පැහැදිලිව කතා කරා කොයි අවස්ථාවලදී කොයි වගේ සුබ පැතීමක්ද අපි පාවිච්චි කරන්න ඕන කියන එක. කාට හරි මතක නැත්නම් හරි ඒ වීඩියෝ එක දැකලා නැතුව මිස් වුණා නම් හරි මෙතන උඩ පෙන්ලා තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා ඒක බලන්න කියලාත් මම ආරාධනා කරනවා. හොඳයි. අපේ අද මාතෘකාව බස් හෝල්ට් එකකදී කෙනෙක් එක්ක කතා කරන එකනේ. ඉතින් මෙතනටත් ඒක අදාළයි. අපි කවුරු හරි දැක්ක ගමන් එකපාරටම කතා කරන්නේ නෑනේ. hi, hello යාළුවෙක් වගේ නම් අපි ඒ වගේ වචන පාවිච්චි කරනවා. එහෙම නැත්නම් අපි අඳුරන්නෙම නැති කෙනෙක් එක්ක දෙයක් කතා කරනවා නම් අපි යාට excuse කරලා ඒ කියන්නේ excuse me කියලා යාගෙන් සමාව අරගෙන disturb කරනවට අපි කතා කරන්න පටන් ගන්නවා. ඉතින් දෙබස් වලට කලින් මුලින්ම මම මෙතෙන්දි පෙන්නුවේ ඔයාලට මේ පෙන්නලා තියෙන විදිහට hi, hello, excuse me මොකක් හරි ඒ තැනට ගැලපෙන විදිහට වචනයක් එක්ක greeting එකක්. good morning, good afternoon, good evening මේ වගේ දෙයක් පාවිච්චි කරලා ඔයාලට කතාව ආරම්භ කරන්න කතාවට ආරම්භයක් ගන්න පුළුවන්. හොඳයි. අපි මුලින්ම බලමු අපි අඳුරන කෙනෙක් අපිට බස් හෝල්ට් එකකදී හම්බුනොත් අපි කොහොමද කතා කරන්නේ කියලා. අපි බස් හෝල්ට් එකකට යනකොට කවුරු හරි එතන අපි අඳුරන කෙනෙක් ඉන්නවා. ඉතින් අපි මේ වගේ වෙලාවකදී අහනවානේ බස් එකක් ආවේ නැද්ද තාම නැත්නම් බස් එක ආවේ නැද්ද තාම කියලා. අහන්න දෙයක් නැති වුණාමත් මේක අහනවා. අපි බස් එක ආවේ නැද්ද තාම කියලා. ඉතින් මේක අපිට අහන්න පුළුවන් has bus come yet? has bus come yet? බස් එක තාම ආවේ නැද්ද? no, I think it's late today. නෑ මං හිතන්නේ දෙක පරක්කුයි. නැත්නම් අපිට ඒක මේ විදිහටත් කියන්න පුළුවන්. It seems bus is late today. It seems bus is late today. අද බස් එක පරක්කුයි වගේ. Yes, I think it's because of the rain. Yes, I think it's because of the rain. මේක බස් එක පරක්කුයි වගේ කියන එකට පිළිතුරක්. ඔව් මම හිතන්නේ වැස්ස හින්දා. වැස්සට සාමාන්‍යයෙන් වාහන පරක්කුයිනේ ට්‍රැෆික් එක වැඩි. යන්නේ හිමීට වාහනේ. ඒක නිසා බස් පරක්කු වෙනවා වැස්ස දවසට. මේ හැම එකම ආගිය තොරතුරු. අපි කතා කරන්නේ මේ යාළුවෙක් එක්කනේ. යාළුවෙක්ම නොවුනත් ඊට කලින් හැඳුනුම්කමක් තියෙන කෙනෙක් එක්ක අපිට මේ විදිහට කතා කරන්න පුළුවන්. Their bus is coming. See whether it is a 176. අන්න බස් එකක් එනවා. බලන්න ඒක 176ක්ද කියලා. මෙන්න මේ බස් රූට් නම්බර්ස් වලින් කතා කරන එක තදාසන්න නගරාශ්‍රිත ප්‍රදේශවල ඉන්න අයට නම් කටට හුරුයි. හැබැයි බස් නම්බර් එක පාවිච්චි කරන්නේ නැති කෙනෙක්ට මේ 176 කියන එක කෙටි කරලා මම 176 කියලා කිව්වේ. ඒ වෙනුවට ඔයාලා ගමක නමක් හරි බස් එක යන තැන නමක් හරි ඔයාලා බස් එකට පාවිච්චි කරන නම යොදා ගන්න පුළුවන්. කොහොම හරි මේ කියන්නේ ඈතින් එන බස් එක අපිට යන්න ඕන බස් එකමද කියලා බලන්න කියන එක. Yes, but it's fully packed. ඔව් හැබැයි ඒකේ කට කපලා සෙනග. මේක තමයි මේ කියවෙන්නේ fully packed කියන එකේ. එහෙම නැත්නම් අපිට crowded කියලා කියන්නත් පුළුවන්. Nothing to do. I have to take this anyway. කරන්න දෙයක් නැහැ. මට මේකේ යන්නම වෙනවා. වෙලා ගිහිල්ලා තියෙනවා නම් අපි එන බස් එකේ කොහොම හරි අමාරුවෙන් නැගලා යනවනේ. ඒ වගේ වෙලාවට I have to take this anyway. කොහොම හරි මට මේකේ යන්නම වෙනවා. එහෙමත් නැත්තම් can't go on it. We'll wait for the next. මේ කියන්න බෑ ඊළඟ කෙනකල් ඉමු. හොඳයි. ඒ අපි කතා කරේ අපි දන්න කෙනෙක් එක්ක කතා කරන විදිහනේ. හැබැයි ඒවා නොදන්න පළාතකට ගිහිල්ලා බස් එකක් බස් රූට් එකක් හොයාගෙන යන්න ගියාම අපිට දෙයක් අහලා දැනගන්න වෙන්නේ දන්නේ නැති කෙනෙක්ගෙන්. දැන් බලමු අපි එහෙම තැනකදී කොහොමද කතා කරන්නේ කියලා. Excuse me, where can I get a bus to the museum? Excuse me, මට කෞතුකාගාරයට යන බස් එකක් ගන්න පුළුවන් කොතනින්ද? බලන්න මම මෙතන අර මුලින් කියපු විදිහට excuse me කියන එක මේ වාක්‍යයට යොදලා තියෙනවා. excuse me කියන එකේ අර්ථය හැමෝම දන්නවා මදකට සමා වෙන්න කියන එක.
හැබැයි වැරද්දක් කරලා නෙවෙයි මේ සමාව ඉල්ලන්නේ මෙතනදී. බාධා කරාට තමයි සමාවක් ඉල්ලන්නේ. Wait here. You can get a bus to the museum. මෙතන ඉන්න. ඔයාලට මියුසියම් එකට යන්න බස් එකක් ගන්න පුළුවන්. කලින් ප්‍රශ්නෙම තව විදිහකට ඔයාලට අහන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලා දන්නවා යන්න ඕන කොයි බස් හෝල්ට් එකටද කියලා. හැබැයි පොඩි සැකයක් තියෙනවා, චකිතයක් තියෙනවා නම් හිතේ මේ විදිහට අහන්න පුළුවන්. Could I take a bus to Nugegoda from here? මට මෙතනින් නුගේගොඩට යන්න බස් එකක් ගන්න පුළුවන්ද? Yes you can. ඔයාලට පුළුවන් මෙතනින් බස් එකක් ගන්න. එහෙමත් නැත්නම් No you have to go opposite. ඔයා යන්න ඕන අනිත් පැත්තට. Opposite side නැත්නම් other side කියන්නත් පුළුවන්. දන්නේ නැති පැතිවලට ගියාම කොහොමත් යන්න ඕන පැත්ත පැටලෙන එක සාමාන්‍ය දෙයක්. විශේෂයෙන් කොළඹ වගේ තදාසන්න පැතිවලට ගියාම උතුරු දකුණ මාරු වෙනවම තමයි. මතක තියාගන්න වෙන තැන්වලදී වගේ නෙවෙයි මම මේ කියලා දෙන ප්‍රශ්න වගේම උත්තරත් හරිම වැදගත්. මොකද ඔයාලා ඉංග්‍රීසියෙන් කතා නොකලත් කවුරු හරි ඔයාලා ළඟට ඇවිල්ලා ඉංග්‍රීසියෙන් ප්‍රශ්න අහන්න පුළුවන්. මම කොහෙටද යන්න ඕන? කොතනින්ද මම බස් එකක් ගන්න ඕන? ඒ වගේ වෙලාවට උත්තර දෙන්න ඔයාලට ප්‍රශ්නෙටත් වඩා මං හිතන්නේ උත්තර ටික මේකේ වැදගත්. මොකද ප්‍රශ්න අහන්නේ අපි නම් අපිට තීරණය කර හැකි අපි කතා කරන්නේ මොන භාෂාවෙන්ද කියන එක. හැබැයි කවුරු හරි අපෙන් ප්‍රශ්න අහන්නේ ඉංග්‍රීසියෙන් නම් එයාට සිංහලෙන් අපි කතා කරනකොට සිංහලත් බෑ වගේ නම් අපිට අනිවාර්යයෙන්ම දෙවෙනි භාෂාවකට යන්නම වෙනවා. ඒ වගේ වෙලාවකට අසරණ වෙන්නේ නැතුව තව කෙනෙක්ටත් උදව් කරන්න පුළුවන් විදිහට මේ දේවල් පාඩම් කරගන්න. කටපාඩම් කරන්න නෙවෙයි මං කියන්නේ. වචන තමන්ගේ ශබ්දකෝෂයට මං හැමදාම කියනවා වගේ එකතු කරගන්න. How long does it take to reach there? එතනට යන්න කොච්චර වෙලාවක් යයිද? මේ ප්‍රශ්නේ හැටියට නම් නුගේගොඩට යන්න කොච්චර වෙලා යයිද? About 15 minutes. විනාඩි 15ක් විතර. එහෙම නැත්නම් අපි හරියටම දන්නව නම් එතෙන්ට යන්න වෙලාව it only takes 15 minutes. විනාඩි 15ක් විතරයි යන්නේ. ඊළඟට තව ප්‍රශ්නයක්. Do you ride this bus every day? ඔයා මේ බස් එකේ හැමදාම යනවද? Not every day. I often ride this. හැමදාම නෙවෙයි මම බොහෝ විට මේකේ යනවා. නැත්නම් No I don't. I generally drive. නෑ මම මේක යන්නේ නැහැ. මම සාමාන්‍යයෙන් drive කරනවා. මගේම වාහනයක තමයි මම යන්නේ. එහෙමත් නැත්නම් Yes I catch this bus every day. මම හැමදාම මේ බස් එකේ යන්නේ. ඊළඟට අපිට අහන්න පුළුවන් අපෙන් අහන්න පුළුවන් ප්‍රශ්නයක් තමයි ඊළඟ බස් එක කීයටද එන්නේ කියලා. මේක අහන්න ක්‍රම තුනක් මම මෙතන පෙන්නලා දීලා තියෙනවා. When the next bus will arrive. ඊළඟ බස් එක එන්නේ කීයටද? Do you know when the next bus is? ඊළඟ බස් එක කීයටද කියලා දන්නවද? How often does the bus run? සාමාන්‍යයෙන් බස් එකක් එන්නේ කොච්චර වෙලාවකින්ද? ඊළඟට මේකට දෙන්න ඕන පිළිතුරු ටික මේ විදිහට දුන්නේ කි අපිට. They arrive every 20 minutes. හැම විනාඩි 20කටම සැරයක් බස් එකක් එනවා. The bus runs every 10 minutes. විනාඩි 10කට සැරයක් බස් එකක් යනවා. Can't say exact time. හරියටම වෙලාවක් කියන්න බෑ. සමහර පාරවල් තියෙනවා බස් එකක් එන වෙලාවක් යන වෙලාවක් හරියටම කියන්න බැරි. එහෙම වෙලාවට මේ අන්තිම වාක්‍ය පාවිච්චි කරන්න පුළුවන්. Does this bus go to the main bus stand? මේ බස් එක ප්‍රධාන බස් නැවතුම් පොළට යනවද? සමහර වෙලාවල් තියෙනවා සමහර බස් මගට විතරයි යන්නේ. අපි දන්න පාරක වුණත් එතකොට බස් එකේ කන්ඩක්ටර්ගෙන් හරි එහෙම නැත්නම් බස් එකේ ඉන්න කෙනෙක්ගෙන් හරි අපිට දැනගන්න වෙනවා මේ බස් එක හරියටම යන නැවතුම් පොළ මොකක්ද කියලා. ඒ වගේ වෙලාවට මෙන්න මේ වගේ පාවිච්චි කරන්න පුළුවන්. Yes it will. නැත්නම් yes this will. ඔව් මේක යනවා. එහෙමත් නැත්නම් ඔව් ඒක යනවා. හොඳයි. අද අපි කතා කරේ බස් නැවතුම් පළකදී කොහොමද අපි දන්න කෙනෙක් එක්ක එහෙමත් නැත්නම් නොදන්න කෙනෙක් එක්ක කතා කරන්න කියලා. මං හිතනවා මේක ඔයාලට වැදගත් වෙයි කියලා. සුපුරුදු පරිදි ඉල්ලන්නේ ඔයාලට දෙයක් දැනගන්න තියෙනවා නම් අහන්න දෙයක් තියෙනවා නම් නොතේරුණ තැනක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. තාමත් මාව subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා කාරුණික ඉල්ලීමක් කරන ගමන්ම මම අදට සමුගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.